සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැම කෙනෙක්වම මගේ YouTube channel එකට. ඔන්න අද මම වීඩියෝයෙන් ගේනවා කොහොමද 2D animation එකක් සරලව simple විදියට නිර්මාණය කරගන්න කියලා. ඒ වගේම තමයි මම කලින් වීඩියෝ එකේදී ගෙනාවා කොහොමද ෆොටෝ එක ලේසියෙන්ම background එක remove කරගන්න කියලා. ඒ වීඩියෝ එක ඔයා බැලුවේ නැත්නම් මේ උඩින් යන කාඩ් එක ක්ලික් කරලා ලේසියෙන් මේ වීඩියෝ එක බලන්න පුළුවන්. හරි එහෙනම් අද වීඩියෝෙන් කතා කරන්නේ Pencil 2D කියන software කරහා කොහොමද ලේසියෙන්ම ඔයාලගේ 2D animation නිර්මාණය කරගන්න කියලා. ඒක ගැන කතා කරන්න කලින් ඔයාලා තාම මව subscribe කරලා නැත්නම් දැන්ම ගිහින් subscribe button එක click කරලා bell icon එකත් click කරන්න. මේකදී ඔයාලා ඉස්සෙල්ලාම Google එකට යන්න. ගිහලා search එකක් දාන්න Pencil 2D කියලා. ඒකදී ඊට පස්සේ ඔයාලට search result ගොඩක් open වෙනවා. ඒකෙදි ඔයාලා මේ උඩ තියෙන පළවෙනි search result එකට තමයි යන්න ඕනේ. ඊට පස්සේ Pencil 2D animation official site එකට ඔයාලා එනවා. මේකෙදි ඔයාලා download now කියන button එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මේක version ගොඩකින් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලගේ PC එකේ තියෙන operating system එකට අදාළ වෙන විදිහට ඔයාලට මේක download කරගන්න පුළුවන්. මගේ තියෙන Windows operating system එකක් හින්දා Windows icon එක click කරලා මම Windows එකට අදාළ software එක download කරගන්නවා. ඊට පස්සේ download වුණු file එක install කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. මේකදී අපිට උඩින්ම බලා ගන්න පුළුවන් animation එකට ඕන කරන tool set එක. මේකදී අපිට උඩින්ම බලා ගන්න පුළුවන් clear frame tool එක. මේ clear frame tool එකෙන් වෙන්නේ canvas එකේ අපි හදන ඕනම දෙයක් අපිට එක ෂණයකින් මකා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට තියෙනවා pencil tool එක. pencil tool එකෙන් අපිට canvas එකේ ඕනම දෙයක් අඳින්න පුළුවන්. මේකදී අපිට pencil tool එක කරා අපිට ඕනම drawing එකක් අවශ්‍ය කරන විදිහට erase tool එකෙන් අවශ්‍ය කරන තැන් ටික මකා ගන්න පුළුවන්. ඒ විදිහට අපිට tools කීපයක් මේ tool box එකේදී දීලා තියෙනවා. ඒ එකිනෙකට tool ගැන විස්තර මම කියන්න යන්නේ නැහැ. ඒක ඕගොල්ලෝම ඒ tool වලින් වෙන්නේ මොකද්ද කියලා try කරලා බලන්න. ඊට පස්සේ මේ software එකේ පහලින් අපිට layer කීපයක් බලා ගන්න පුළුවන්. මේ layer වල තියෙන pages වලින් තමයි අපේ animation එක නිර්මාණය වෙන්නේ. ඊට පස්සේ ඔයාලට පේනවද මේ layer එක උඩ දාන ලකුණු දෙකක් තියෙනවා. ඒ දාන ලකුණු දෙකෙන් කියවෙන්නේ දකුණු අත පැත්තේ තියෙන දාන ලකුණෙන් කියන්නේ duplicate page එකක් ඊළඟ page එක විදිහට open කරගන්නවා කියන එක. ඊට පස්සේ එහා දාන ලකුණෙන් කියන්නේ duplicate එකක් නැතුව අලුත් page එකක් open කරගන්නවා කියන එක. ඊට පස්සේ අපිට එහා පැත්තෙන් පේනවා FPS අගය. දැන් මෙතනදී FPS අගය නම් තියෙන 12යි. ඒ කියන්නේ තප්පරයක් ඇතුළතදී pages 12ක් play වෙනවා කියන එක. ඒක අපිට ඕනම කරන විදිහට වෙනස් කරගන්න පුළුවන්. අපිට එහා පැත්තෙන් බලා ගන්න පුළුවන් play button එකක් සමග loop button එකක්. හරි දැන් අපි බලමු කොහොමද animation එකක් සාමාන්‍යයෙන් සරලව නිර්මාණය වෙන්නේ කියලා. මේක ඔයාලගේ තියෙන creativity එක අනුව වෙනස් වෙන්න පුළුවන්. මම මේක හින්දා මට ලොකු creativity එකක් නැති හින්දා මම සාමාන්‍ය පොඩි හැඩයක් animate කරලා පෙන්නන්නම්.
මම මෙතනදී ඔයාලට වෙන්නේ සරල සිම්පල් විදියට කුරුල්ලෙක් පියාඹන ඇනිමේෂන් එකක්. ඒ වුණාට මේක ඔයාගේ නිර්මාණශීලීත්වය අනුව වෙනස් කරගෙන හරිම සංකීර්ණ එකකටවත් යන්න පුළුවන්. හරි අපි ඊළඟට බලමු කොහොමද මේක වීඩියෝ එකක් විදියට එක්ස්පෝර්ට් කරගන්නේ කියලා. මේකදී ඔයා මුලින්ම යන්න ඕන උඩම තියෙන ෆයිල්ස් වලට. ඊට පස්සේ අපිට පේන්න තියෙන එක්ස්පෝර්ට් ඔප්ෂන් එක. එක්ස්පෝර්ට් ඔප්ෂන් එකට ගිහිල්ලා ඉවරලා මූවි යන්න. මූවි වලට ගියාට පස්සේ අපිට මෙන්න මේ වගේ ඩීටේල් ටිකක් ඩිස්ප්ලේ වෙනවා. මේකදී අපිට ස්ටාර්ට් ෆ්‍රේම් එක විදියට 1 කියලා මෙතන පෙන්නනවා. ඒ වගේම එන්ඩ් ෆ්‍රේම් එක විදියට 24 කියලා පෙන්නනවා. ඒ කියන්නේ පළවෙනි ෆ්‍රේම් එකෙන් පටන් අරගෙන 24 වෙනි ෆ්‍රේම් එකේ මේ ඇනිමේෂන් එක ඉවර වෙනවා කියන එක. ඊට පස්සේ ඔයා මෙතනින් ගිහින් ඕකේ දෙන්න. ඕකේ දුන්නට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙන විදිහ. ඊට පස්සේ අපි මේක yes දුන්නාම අපි හදාගත්ත ඇනිමේෂන් එක වීඩියෝ එකක් විදිහට එක්ස්පෝර්ට් වෙලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි 2D pencil කියන software එක හරහා සරලව 2D ඇනිමේෂන් එකක් නිර්මාණය කරගන්නේ. මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? අපි කතා කරමු පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ. ඒ වගේම තමයි මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. තාම ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහින් subscribe කරන්න. ඒ වගේම තවත් දවසක මේ වගේම වීඩියෝ එකකින් හම්බ වෙනකම් එහෙනම් අදට ගිහින් එන්නම්. ජය වේවා.